හරි අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම. අදත් අපි YouTube channel එකට ගොඩ කාලෙකින් තමයි අපි වීඩියෝ එකක් අරන් එන්නේ. අද අපි අරන් එන්නේ අපේ device unboxing video series එක අලුත් වීඩියෝ එකක්. අපි කලින් වීඩියෝ දෙකක් කරලා තියෙනවා. අපි network devices, network switches වගේ unbox කරා. ඒ වගේම Dell server එකක් unbox කරා. ඔයගොල්ලෝ ගිහලා බලන්න පුළුවන් මේ වීඩියෝ එකේ මොනවද මේ parts කොහොමද ඇවිල්ලා තිබ්බේ, network device එක main device එකට අමතර මොනවද එන parts ඒ ඔක්කොම ඔයගලන්ට බලන්න පුළුවන් මේ වීඩියෝ දෙකට ගිහිල්ලා. අද අපි අන්බොක්ස් කරලා පෙන්වන්න හදන්නේ අපේ ෆීල්ඩ් එකේ network field එක use කරන තව එක වැදගත් device එකක්. මේක firewall එකක් කියලා තමයි කියන්නේ. ඔයගොල්ලෝ දන්නවා firewall එක කියන්නේ මොකක්ද කියලා දැනටමත්. මේ වගේ hardware device එකක් වගේම අපිට by default අපේ OS එකත් එක්ක Windows OS එකත් එක්ක එන firewall software එකක් තියෙනවා Defender වගේ. එතකොට firewall එක use කරන්නේ basically ඔයගොල්ලෝ දන්නවා අපේ device එකේ එහෙම නැත්නම් අපේ network එක unwanted access වලින් protect කරගන්න. ඒ වගේම අපේ network එකේ ඉඳලා එළියට යන traffic එකත් එළියේ ඉඳලා අපේ network එකට එන traffic එකත් predefined rules වලින් එහෙම නැත්නම් filters වලින් access block කරලා හෝ අපේ තියෙන device අපේ network එක protect කරගන්න තමයි මේ firewall device එක. ඒ වගේම firewall software එක අපි use කරන්නේ. මේ වගේ firewall device එකක් ගත්තාම එක එක brand තියෙනවා. දැන්ට market එකේ තියෙන එක leading brand එකක් තමයි මේ FortiGate කියලා කියන්නේ. අපි ගාව firewalls දෙකක් තියෙනවා. අපි එකක් unbox කරලා බලමු මොනවද ඇවිල්ලා තියෙන part. device එකට අමතරව මොනවද ඇවිල්ලා තියෙන part, මොනවද ඇවිල්ලා තියෙන accessories, මොනවද device එකේ තියෙන features, ඒ ඔක්කොම අපි බලමු unbox කරලා. firewall එක කියන්නේ මොකද්ද? firewall එකකින් වෙන්නේ මොකද්ද? purpose එක, ඒකේ කොහොමද ඒකේ active වෙන්නේ, කොහොමද ඒක perform කරන්නේ කියන එක ගැන අපි වෙනම video series එකක් අපි ඉස්සරහට ගෙන්න බලාපොරොත්තු වෙනවා. අපි ඒක ඉස්සරහට බලමු. අපි දැනට බලමු මේක unbox කරලා මොනවද මේ device එකේ තියෙන්නේ, මොනවද device එකත් එක්ක ඇවිල්ලා තියෙන parts, කොහොමද මේක pack කරලා තියෙන්නේ, කොහොමද safety, ඒ ඔක්කොම අපි බලමු. අපි අද FortiGate කියන brand එකේ FortiGate 101F කියන model එකේ firewall එකක් තමයි unbox කරන්නේ. මේක data sheet එකේ link එකත් මම පහළ description එකේ දාන්නම්. ඔයගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන් වැඩිදුර විස්තර මේ firewall එකට අදාළ කොහොමද මේකේ spec එක තියෙන්නේ කියලා. හරි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන අපේ device දෙක තියෙනවා. අපේ table එක උඩින් තියාගෙන තියෙන්නේ. මේ විදිහට තමයි boxes දෙක ඇවිල්ලා තියෙන්නේ අපිට. පිටින් බැලුවාම අපේ අර network switch එකකට වඩා පොඩ්ඩක් වෙනස්. network switch එක ඇවිල්ලා අපිට flat device එකක් විදිහට. මේක ඇවිල්ලා තියෙන්නේ අපිට vertical විදිහට horizontal විදිහට තමයි මේක pack කරලා තියෙන්නේ. ඒ කියන්නේ අපිට මේ උඩ අතර තමයි මේක තියන්න තියෙන්නේ. device එක flat විදිහට නෙමෙයි තියන්න box එක design කරලා තියෙන්නේ. මෙතන තියෙනවා පොඩි handle එකක් තියෙනවා. පොඩි plastic handle එකක්. ඒක මේක weight එක අල්ලන් ඉන්න තරම් strong handle එකක්. ඔය මේකෙන් මේක උස්සගෙන යන්න පුළුවන් device එක. ඊට අමතරව මේ පැත්තේ තියෙනවා ඒගොල්ලන්ගේ logo එක. මේ පැත්තේ තව symbols ටිකක් තියෙනවා. ඊට පස්සේ අපි මෙතන තියෙන sticker එකක්. ඒක ඒගොල්ලන්ට බලා ගන්න පුළුවන්. model එක තියෙනවා. ඊට පස්සේ serial numbers, ඊට පස්සේ ඒගොල්ලන්ගේ තව device එක identify කරගන්න ගන්න hardware ID එකක් තියෙනවා. ඊට පස්සේ මේ පැත්තට ගත්තාම මේ පැත්තේ sticker එකම තමයි තියෙන්නේ. ඊට සුගඳ බලන්න මෙතන ඒගොල්ලන්ගේ තියෙනවා මේ වගේ box එකේ design එකක් කරලා කට්ටක් දාලා දෙනවා. මේකත් අපේ device එක කොහොම උස්සන්න weight lift කරන්න තමයි මේ use කරන්නේ මේ hole එක. මේ පැත්තේ ඒ වගේම hole එකක් තියෙනවා. එතකොට මේක දෙපැත්තෙන් lift කරගෙන යන්න පුළුවන් විදිහට තමයි මේ hole එක හදලා තියෙන්නේ. මේ box එකේම තමයි design කරලා තියෙන්නේ. ඒකේ cut ඒ කපපු කැල්ලත් ඒක box එකේම තියෙනවා. එතකොට මෙතනින් ඇතුළට මුකුත් වැටෙන්නේ මුකුත් නැහැ. hole එක වහලා දෙනවා. මේක use කරන වෙලාවට විතරක් මේක ඇතුළට press කරලා මෙතන hole එක හදාගෙන මේක lift කරන්න පුළුවන් විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඒතර දෙපැත්තේ තියෙන දෙකක් තියෙනවා කියලා කියන්නේ. මේක weight එක එච්චර ලොකු weight එකක් නෑ. සාමාන්‍යයෙන් කිලෝග්‍රෑම් 10ක් වෙන්නේ නෑ. 10කට වඩා අඩුයි. සම්පූර්ණ box එකත් එක්ක ගත්තාම. ඒතර මේක දෙන්නෙට උස්සන්න තරම් ලොකු weight එකක් නෑ. උනට දෙන්නෙක් අරන් යනවා නම් අපිට මේ දෙපැත්තේ තියෙන hole දෙක use කරලා අරන් යන්න පුළුවන්. එහෙම නැත්නම් තනියෙන් අරන් යනවා නම් මේ handle එක use කරලා අපිට box එක එහාට මෙහාට move කරන්න පුළුවන්. ඒගොල්ලන්ගේ සීලින් එක ගත්තාම wrap කරලා තියෙනවා හොඳට. ඇතුලේ safety අපි බලමු box එක unbox කරලා කොහොමද ඇතුලේ safety තියෙන්නේ කියලා. හරි. අපි මේ කට් කරන්නත් මේ වගේම කටර් එකක් use කරනවා. අපි ඉස්සෙල්ලාම මේ උඩ තියෙන
සීල් එක කපාගෙන බලමු කොහොමද තියෙන්නේ කියලා ඇතුලේ. මේ තියෙන හැන්ඩල් එක ප්ලාස්ටික් හැන්ඩල් එක. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් බොක්ස් එකේ ඒගොල්ලෝ අයිඩෙන්ටිෆයි කරගන්න දාලා තියෙනවා ෆ්‍රන්ට් සයිඩ් කියලා. පොඩි මාක් එකක් දාලා තියෙනවා. එතකොට ඒක අපිට පැක් කරනකොට ඒ සිම්බල් එක යූස් කරලා ඩිවයිස් එකේ ෆ්‍රන්ට් සයිඩ් එක මොකක්ද කියලා බලා ගන්න පුළුවන්. එතකොට මේක තමයි ෆ්‍රන්ට් සයිඩ් එකේ මේගොල්ලෝ දාලා තියෙන සිම්බල් එකේ හැටියට. හරිද? ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඇතුලේ පැකේජින් එක කොහොමද තියෙන්නේ කියලා. දෙපැත්තෙන් ස්පොන්ජ් දෙකක් දාලා තියෙනවා ඒගොල්ලෝ. ඩිවයිස් එකේ සේෆ්ටි එකට ස්පොන්ජ් දෙක හොඳටම ප්‍රමාණවත්. ඊට පස්සේ මෙතන පොඩි ඇක්සසරිස් බොක්ස් එකක් තියෙනවා. අපි ඒක එළියට ගමු. ඒක අපි තියමු. පස්සේ බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ අතුල බලා ගන්න පුළුවන් ඔයගලන්ට ඩැමේජ් වෙන්නේ නැති විදියට මූව් කරන්න පුළුවන් විදියට ඒගොල්ලෝ දෙපැත්තෙන් ස්පොන්ජ් දෙක දාලා ස්ට්‍රෝං විදියට පැක් කරලා තියෙනවා. ඊට අපි බලමු තාම මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. මේ කේබල් එකක් ඇවිල්ලා තියෙනවා පවර් කේබල්. අපි කලිනුත් කිව්වා මේ 3 pin socket එක මේ කේබල් එක ආවට මේක ඇත්තටම data center එකේ use කරන්න බෑ මේ කේබල්. අපේ data center ඇතුලේ use කරන්න වෙනම පවර් කේබල් තියෙනවා. ඒතකොට අපි මේ පවර් කේබල් වෙනම අපි ගෙන්නලා තියෙනවා. ඒතකොට ඒවා තමයි අපි මේ device වලට use කරන්නේ. මේක ඇත්තටම use කරන්න බෑ. මේක අපි separate තියාගන්න වෙනවා කරේ device එකක් අපිට ওই monitor එකක් ඒ වගේ දෙයකට use කරන්න. ඊට අමතරව පවර් කේබල් එකක් තියෙනවා. තව පවර් කේබල් එකක් තියෙනවා. මොකද පවර් කේබල් දෙකක් එවනවා මේවා නිවා dual power supply device නිසා. පවර් කේබල් දෙකක් ඕනේ පවර් සප්ලයි දෙකට පවර් කනෙක්ට් කරන්න. ඒතකොට මේ දෙකම අපි යූස් කරන්න බෑ. ඉතින් අපි වෙනම ප්‍රොකියුට් කරලා තියෙන පවර් කේබල් තමයි මේවට යූස් කරන්නේ. හරි. අපි ඒක තියලා බලමු මේ පොඩි ඇක්සසරිස් බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා. හරි. අනිත් හැම ඩිවයිස් එකක් වගේම මේකෙත් තියෙනවා quick start guide එකක්. මේවා නැතරම කියවෙන්නේ නැහැ. යූස් කරලා උනට නිකම් යූස් කරන්නේ නැතුව මේ ඉනිෂියල් සෙටප් එක කොහොමද කරගන්නේ, වෙබ් ඇක්සස් එකක් කොහොමද ගන්නෙ, ඉනිෂියල් සෙටප් එක ෆයර්වෝල් එක කරගන්නේ කොහොමද කියලා මේකේ ගයිඩ් එකේ පැහැදිලිව ක්ලියර් දාලා තියෙනවා. ඉතින් නිකම් යූස් කරන්නේ නැතුව මේක පොඩ්ඩක් රිෆර් කරලා යාර බේසික් ෆස්ට් ටයිම් යූසර් කෙනෙක්ට මේ ගයිඩ් එක බලාගෙන ෆයර්වෝල් එකේ ඉනිෂියල් සෙටප් එක කරගන්න පුළුවන්. නිකම් විසි කරනකොට ඒක හොඳයි. ඊට පස්සේ අපි ගාව තියෙනවා බ්‍රැකට් දෙකක් තියෙනවා රැක් එකේ මවුන්ට් කරගන්න. ඊට පස්සේ පැච් කෝඩ් එකක් ඇවිල්ලා තියෙනවා මේකත් එක්කම. ඊට අමතරව මේක මාක් හරි ඩිස්ක් එකක් උඩ වගේ තියෙනවා නම් යටට ගන්න පුළුවන් බූට් හතරක් තියෙනවා. ඊට පස්සේ ස්ක්‍රූ සෙට් එක තියෙනවා. එච්චරයි. ඒකෙත් වටේට පොඩි පැකේජින් එකක් දාලා තියෙනවා. හරි. අපි දැන් බොක්ස් එකෙන් එළියට ගත්තා. එළියට ගත්තට පස්සේ මේ වගේ තමයි තියෙන්නේ. මේ ස්පොන්ජ් දෙක හොඳට ෆිට වෙන විදිහට මේකට මැච් වෙන විදිහට හදලා තියෙනවා. ඊට අමතරව මෙතන තව ප්ලාස්ටික් රැප් එකක් දාලා තියෙනවා ඉටි කොලයක් වගේ. ඒක පොඩ්ඩක් ගොඩක් ඝනකම. ඒතොර ඩස්ට් එක අර ඒව යන්නේ නැති විදිහට හදලා තියෙනවා. ඊට පස්සේ මෙතන තව සිලිකන් පැකට් එකක් තියෙනවා. ඒතොර මේක ඩිවයිස් එක ඩ්‍රයි එකේ තියාගන්න පුළුවන්. ස්පොන්ජ් දෙක තමයි මේක ගොඩක් සේෆ්ටි එකට යූස් කරන්න පුළුවන් විදිහට හදලා තියෙන්නේ. කොහෙද හරි මොකක් හරි ඉම්පැක්ට් එකක් ආවල කොහේ හරි බොක්ස් එක වැදුනත් මේක ඩැමේජ් වෙන්නේ නැහැ. මේ ස්පොන්ජ් දෙක තියෙන නිසා. හරි අපි මේ ස්පොන්ජ් දෙක අයින් කළා මේ රැපින් එකත් අයින් කළා බලමු ඩිවයිස් එකේ වටේට මොනවද තව තියෙන්නේ කියලා.
මේ කන්නේම නෙමෙයි තියෙන්නේ. පිටිකොලේ ගලවලා එළියට ගම්මු ඩිවයිස් එක. මේක නෙට්වර්ක් ස්විච් එක තරම් බර නැහැ. ලොකු weight එකක් නැහැ. සම්පූර්ණ බොක්ස් එක ඇන් කරලා ඩිවයිස් එක ගත්තාම ඩිවයිස් එකේ සම්පූර්ණ weight එක තියෙන සාමාන්‍ය කිලෝ 3ක් වගේ තමයි. කිලෝ 3ක් වගේ setup බරක් තමයි තියෙන්නේ. නෙට්වර්ක් ස්විච් එකට වඩා ෆිසිකලි ගත්තාම ඩිවයිස් එක cute smart device එකක්. අපි බලමු මේකේ තියෙන port ටික මොනවද කියලා. normally ඔයගොල්ලන් මෙතන බලා ගන්න පුළුවන් USB port එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා අපේ console port එක. device එක basic console configure කරගන්න use කරන port එක. ඊට පස්සේ තියෙනවා DMZ zone port එක, ඒ වගේ management port එක. අපේ web access කරන්න configure කරන්න use කරන මේ management port එක. ඊට පස්සේ අපි ගාව තියෙනවා WAN port දෙකක් තියෙනවා. ඊට පස්සේ high availability HA port දෙකක් තියෙනවා. ඊට පස්සේ Ethernet port තියෙනවා 12ක් 1 to 12 Ethernet port 12ක් තියෙනවා. ඊට පස්සේ ආයේ 10G port තියෙනවා 1 2 3 4 5 6 7 8 10ක් 10G fiber module use කරන port 10ක් තියෙනවා. ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් මේ තියෙන port 10. එතකොට ඒක ඔයගොල්ලෝ මේ වගේ පොඩි clip එකක් එක්කම හැලලා දෙන්න. මොකද ඔයගොල්ලෝ දන්නවා fiber port එකක් කියන එක ගොඩක් ඉක්මනට dust එක බැඳිලා damage වෙන්න පුළුවන්. වැඩ කරන්න නැති වෙන්න පුළුවන්. හින්දා ඒගොල්ලෝ මේ dust clip එකක් එක්ක තමයි මේ port එක වල තියෙන්නේ. එතකොට මේක use කරන වෙලාවට විතරයි මේක ගලවලා අපි cable එක මෙතන connect කරන්න. එහෙම නැත්නම් මේ dust clip එක මෙතන ගහලා තියන්න ඕනි. එහෙම නැත්නම් fiber module එක අපිට ගහලා මෙතන port එක හරියට වැඩ කරගන්න බැරි වෙනවා. ඊට පස්සේ ආ Ethernet port 4ක් තියෙනවා මේ පැත්තෙන්. ඔයගොල්ලන්ගේ setup එකේ connectivity එකේ requirement එකත් එක්ක මේ port use කරලා ඔයගොල්ලන්ට මේ device එක connect කරගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ network එකට. හරිද? ඉස්සරහ interface එක ගත්තාම ඊට පස්සේ මෙතන තව status light තියෙනවා. alarm එකට light එකක් තියෙනවා, HA එකට light එකක් තියෙනවා, power එකට light එකක් තියෙනවා. ඒ වගේ LED light 4ක් තියෙනවා. device එකේ status එක අපිට බැලුමට මේ light 4ෙන් බලා ගන්න පුළුවන්, idea එකක් ගන්න පුළුවන් device එක මොන status එකේද තියෙන්නේ කියලා. දෙපැත්තෙන් ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් side එකෙන් side net දෙකක් තියෙනවා. එතකොට heat එක එළියට දාන්න පුළුවන්. මේ පැත්තෙත් ඒ වගේම තමයි. ඒක ඇතුලේ තියෙන නැති විදිහට ඒගොල්ලෝ ඩිසයින් කරලා තියෙනවා housing එක. back side එකෙත් මෙතන තියෙනවා cooling fans දෙකක්. ඒතර heat එක එළියට යන විදිහට ඒක ඩිසයින් කරලා තියෙනවා device එක. මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි අර කලින් කිව්ව power supplies දෙක තියෙනවා. මෙතන තියෙනවා ඔයගොල්ලෝ අපි device එක earth කරනකොට use කරන්න ඕනි screw එක. මෙතනක් තියෙනවා මේ power supply එක earth කරන්න ඕනි. earth කරනකොට wire cable එක connect කරන්න ඕනි screw එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා warranty seal. ඒ ස්ත්‍රී තමයි තියෙන device එකේ. වැලුබල්මට මේක ලොකු spec එකක් එලියෙන් පෙවුම් නැති වුණාට මේක ඇතුළට ගියාට පස්සේ configuration එක ගියාට පස්සේ ලොකු scope එකක් තියෙන configuration එකක් මේක ඇතුළේ තියෙනවා. firewall එකක් කියලා ගත්තාම ඔයගොල්ලෝ දන්නවා මොන වගේ වෙනම side එකක් internet network security කියලා කියන්නේ වෙනම subject එකක්. වෙනම study කරන්න ඕන subject එකක්. ඒතකොට සම්පූර්ණ subject එක depend වෙන්නේ මේ device උඩ තමයි. ඉතින් මේ device ඇතුලේ තියෙන filtering rules ඒ වගේ දේවල් depend කරගෙන තමයි ඔය සම්පූර්ණ network security කියන subject එක අපිට cover කරන්න තියෙන්නේ. මෙහිමත් වීඩියෝ එකක් පෙන්වන්න මම ඔයගොල්ලන්ට. මේ තියෙන අපි කිව්ව power supply දෙක. ඊට පස්සේ fans. මේක ලොකු sticker එකක් මෙතන ගාලා තියෙනවා. ඒතර මේකේ hardware number එක, serial number එක, ඒ වගේ දේවල් තියෙනවා. මේ තියෙන්නේ අපි මේක earthing කරනකොට use කරන screw එක. earthing cable connect වෙන්නේ මේ screw දෙකට තමයි. power supply දෙකට earthing cable දෙකක් තියෙනවා. device එක උඩ ලස්සනට ඒගොල්ලන්ගේ logo එක print කරලා තියෙනවා. ඊට පස්සේ අමතර මෙතන තියෙනවා මේ 40 key කියලා FortiGate device වල firewalls වල මේ 40 cloud key කියලා එකක් දෙනවා. ඒතර මේකේ firmware ඒ වගේම මොනවාරි support අපි client පැත්තෙන් මොනවාරි support ගන්නවා නම් ඒගොල්ලෝ මේ 40 cloud key එක අහනවා.
ඒ කී එක ඩිපෙන්ඩ් කරගෙන තමයි ඒගොල්ලෝ ඩිවයිස් එකට අදාළ ෆර්ම්වෙයා ඒ වගේ දේවල් රිලීස් කරන්නේ. මේ හිස්ටරියේ තියෙනවා ඔයගොල්ලන්ගේ register your device fortinet.com කියලා. ඒ කියන්නේ මේ ඩිවයිස් එක අපි ඒගොල්ලන්ගේ site එකේ register කරලා තිබ්බොත් අපිට මේ cloud management, FortiGate update, firmware upgradation, technical support, warranty coverage ඒ වගේ දේවල් ගන්නකොට ඒක අපි රෙජිස්ටර් කරලා තියෙන එක උදව්වක් වෙනවා, හෙල්ප් එකක් වෙනවා. ඊට පස්සේ මේ local setup එක ගහගන්නේ කොහොමද කියලා මෙතන පොඩි ගයිඩ් එකක් දීලා තියෙනවා. 3 step. මේ steps තුනයි ඔයගොල්ලන්ට follow කරන්න තියෙන්නේ. අපිට lap එකක් ඕනි. connect your laptop to management port. management port එක මම කලින් පෙන්නන ඔයගොල්ලන්ට මේ පැත්තේ තියෙනවා. මේ තියෙන management port එක මෙතනට කේබල් එක කනෙක්ට් කරලා ඔයගොල්ලන්ගේ ලැප් එකට කේබල් එකේ අනිත් එන්ඩ් එක කනෙක්ට් කරලා ඔයගොල්ලන් DHCP enable කරලා එහෙම නැත්නම් ගොඩක් ලේසි static IP එකක් මේගොල්ලෝ දාලා තියෙනවා default IP range එක මේකේ 192.168.1.1 ඊට පස්සේ subnet එක 255.255.255.255.0 මේ range එකේ IP එකක් ඔයාගේ ලැප් එකට දාගෙන 192.168.1.99 මේ IP එක ඔයගොල්ලන්ගේ web browser එකේ ටයිප් කරාම ටයිප් කරලා එන්ටර් කරන්න විතරයි තියෙන්නේ. එතකොට මේ ඩිවයිස් එකේ වෙබ් ඉන්ටර්ෆේස් එකට ඔයගලන්ට යන්න පුළුවන්. අපේ සෙටප් එක කරලා බලමු. වෙන වීඩියෝ එකකින් ලොකු දෙයක් නැහැ. ඒ වුණාට ඔයගලන්ට එක්ස්පීරියන්ස් එකක් ගන්න මම ඒක කරලා පෙන්නන්නම්. ෆ්‍රන්ට් එකේ ඒගොල්ලන්ගේ ලෝගෝ එක ගහලා තියෙනවා. එතන LED light එකක් තියෙනවා. FortiGate 101F ඒගොල්ලන්ගේ මොඩල් නම්බර් එක ගහලා තියෙනවා. ඊට පස්සේ ස්ටේටස් ලයිට් එක තියෙනවා. USB port එක, console port එක අපි කලින් මේක කතා කළා. DMZ එක, management port එක, ඊට පස්සේ WAN port දෙකක් තියෙනවා, HA port දෙකක් තියෙනවා. normal Ethernet port මෙතන තියෙනවා 1 to 12. ඊට පස්සේ 10 gig 5 module port ටික තියෙනවා. ඊට පස්සේ Ethernet port හතරක් තියෙනවා. ඔයගොල්ලන්ගේ requirement එක අනුව ඔයගොල්ලන්ගේ device වල connectivity එක අනුව මේ port එක use කරලා ඔයගොල්ලන්ගේ මේ device එක network එකට connect කරලා ඔයගොල්ලන්ගේ network එක secure කරන්න මේ device එක use කරන්න පුළුවන්. හරි. අපි දැන් මේකේ බ්‍රැකට් දෙක තියෙනවා. ඊට පස්සේ මේකට ස්ක්‍රූ සෙට් එක තියෙනවා. මේ ටික තමයි අපි යූස් කරලා මේ බ්‍රැකට් දෙක මේකයි කරන ගිහලා නෙට්වර්ක් රැක් එකේ ගහලා ඊට පස්සේ අපේ තියෙන නෙට්වර්ක් එකට මේක කනෙක්ට් කරලා කන්ෆිග් එක දාලා තමයි අපේ නෙට්වර්ක් එක සිකියුර් කරන්න යන්නේ. හරි එහෙනම් මේක තමයි මේ ෆයර්වෝල් එකේ නෙට්වර්ක් ස්විච් එක වගේම තමයි ෆිසිකල් අපිට පේන්නේ. ඒ තරම් වෙයිට් එකක් නැහැ. තව එකක් තියෙනවා. ඒකත් මේ වගේම තමයි සේම්. හරි. මේක තමයි ෆයර්වෝල් එක. හරි. ඔයගොල්ලෝ තව net එකේ search කරලා බලන්න. මම පහලින් link දෙක තුනක් දාන්නම්. උතන link through ගිහලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ Fortinet firewall එකේ spec එක. ඒ වගේම මොන වගේ purpose එකකට මේව use කරන්නේ, මොන වගේ capacity එකක්ද දෙන්නේ කියලා ඒ විස්තර බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. හරි එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු.